Waruni's Kitchen YouTube channel එකට දත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් ලස්සනට, රසට, ඒ වගේම ගොඩක් පිළිවෙලට හැඳිකැවුම් හදාගන්න විදිහ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හැඳිකැවුම් රෙසිපි එකේදී ඔයගොල්ලන්ට පිටි කොටන්න, පිටි හලන්න මේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඒ වගේම මේකට මම පොල් ටිකක් වැඩියෙන් පාවිච්චි කරනවා. ඒ නිසා ඔයාලට අඩු මුදලකින් වැඩි හැඳිකැවුම් ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට හදාගන්න හැඳිකැවුම් හරිම රසවත්. ඒ වගේම හොඳ මෘදු ගතියට තියෙනවා. වීඩියෝ එක අතරතුරේදී හැඳිකැවුම් හදද්දී ඔයාලට වර්ධින තැන් ඒවා නිවැරදි කරගන්න විදිය මේ හැමදේම කියලා දෙනවා. ඉතින් අපි බලමු ගොඩක් රසට පිරිමැසුම් දායකව කොහොමද හැඳිකැවුම් හදන්නේ කියලා. හැඳිකැවුම් හදන්න මම මෙතන කැකුළු හාල් ග්‍රෑම් 400ක් අරගෙන තියෙනවා. කෝප වලින් නම් කෝප දෙකක්. මම මේක පැය 4ක් 5ක් වගේ හොඳින් පෙඟෙන දැම්මා. දැන් ඇටයක් අල්ලදී හොඳින් කැඩෙන මට්ටමට තියෙනවා. ඊට අමතරව සීනි වලින් ග්‍රෑම් 400ක් පාවිච්චි කරනවා. ඔයා කෝප වලින් ගන්නවා නම් කෝප දෙකක් ගන්න. පාන් පිටි කෝප දෙකක් ගන්නවා ග්‍රෑම් 250යි. ඒ වගේම පොල් කෝප 4ක් පාවිච්චි කරනවා. මෙතෙන්ද ඔයා ෆ්‍රෙෂ් කොකොනට් පාවිච්චි කරනවා නම් ඒකේ පළවෙනි කිර අයින් කරගෙන පොල් කුඩු එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඩෙසිකේටඩ් කොකොනට් ගන්නවා නම් ඔයා කෝප දෙකක් අරගෙන ඒක ග්‍රෑම් 300ක් වෙන වතුර දාලා ෆ්‍රෙෂ් කොකොනට් මට්ටමට හදලා ගන්න. ඒ වගේම ඔයාට හොඳට පොල් තියෙන කෙනෙක් නම් පොල් එකේ කිරි අයින් කරන්නේ නැතුව ඒ විදිහටම පාවිච්චි කරන්න. ඊට අමතරව මම පැණි කෝප එකක් අරගෙන තියෙනවා. ඒ වගේම සූදුරු හෝ මහදුරු තේ හැඳි එකක් පාවිච්චි කරනවා. ඔයාට මේ දේවල් මැනගන්න ගෙදර තිබුණ අඬු කෝපේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මම මුලින්ම කරන්නේ පොඟවගත්ත හාල් ටිකේ වතුර හොඳින් පෙරා ගන්නවා. ඊළඟට මම කරන්නේ මේ වගේ බ්ලෙන්ඩ් ජාර් එකක් අරගෙන ඒකට කැකුළු හාල් ටික දා ගන්නවා. ඉතින් මෙතන ප්‍රමාණය වැඩි නිසා මම දෙපාරකට තමයි දාගන්නේ. ඒත් එක්කම සීනි එකකිනුත් භාගයක් දා ගන්නවා. ඒ වගේම පොල් එකකිනුත් භාගයක් මේ විදිහට දා ගන්නවා. දැන් මේකට වතුර කෝප භාගයක් වගේ දාලා ඊළඟට උඩින් වහලා හොඳ ක්‍රීම් එකක් වෙනකන් කොටා ගන්නවා. ඔයාලට මම වීඩියෝ එක ආරම්භ කරද්දිම කිව්වා සාම්ප්‍රදායික කැවුම් වගේ පිටි වෙනම කොටන්න, ඊළඟට එක හලන්න. මේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. මේ වගේ හරිම පහසුවෙන් ඔක්කොම එකට කොටලා ගන්න පුළුවන්. ඒ විදිහට අඹරගත්ත පිටි මිශ්‍රණය මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. දැන් මම මගේ හාල් ටික, සීනි ටික සහ පොල් ටික ඔක්කොම කොටාගෙන අවසానයි. මේ ඔක්කොම කොටා ගන්න මට වතුර කෝප එකමාරක් වගේ පාවිච්චි කරන්න වුණා. සීනි පොල් සහ හාල් මෙන්න මේ වගේ හොඳ ක්‍රීම් එකක් වෙනකන් අඹර ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති ඒක. දැන් මම කරන්නේ පාන් පිටි ටික හාල් පිටි මිශ්‍රණයට මේ විදිහට හලා ගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඕගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරන්න නම් විතර මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. දැන් මම පාන් පිටි ටික හාල් පිටි මිශ්‍රණයට මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. අවසානයේ මම මේකට පැණි ටිකක් දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා ඔක්කොම ටික. ඊළඟට මම පැණි තිබ්බ කෝප්පෙට වතුර ටිකක් දාලා ඒකත් කැවුම් මිශ්‍රණයට එකතු කරනවා. ඒ වගේම සූදුරු ටිකක් මේකට එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. අපි හදාගන්න කැවුම් මිශ්‍රණය මේ වගේ හොඳ ඔකු පදමට කැට නැතිව තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට නම් මේක හෑන්ඩ් බීට් එකකින් උනත් මිශ්‍ර කරගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ මේ කැවුම් මිශ්‍රණය පිපෙන්න පැය දෙකක් මේ විදිහට උඩින් වහලා තියෙනවා. පැය දෙකකින් පස්සේ මම යන්නේ මගේ කැවුම් ටික හදාගන්න. ඉතින් මේ වෙදී ආයෙත් කැවුම් මිශ්‍රණය ටිකක් ඝන ගතියට ඇවිත් තියෙන්නේ මේක පිපිලා නිසා. අන්න පේනවාද අපි කැවුම් මිශ්‍රණය ගොඩක් ඝනට තමයි වැක්කෙන්නේ කියලා. ඉතින් මේ විදිහට අපිට කැවුම් ටික හදාගන්න බැහැ ලස්සනට. ඒ නිසා අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා මෙන්න මේ වගේ ටිකක් දිය ගතියට හදාගන්න ඕනේ. කැවුම් මිශ්‍රණය මේ විදිහට උඩින් නම් පල්ලෙහාට වක් කරද්දී අවසානයේ වැක්කිරෙන ටික විනිවිද පේනවා. ඔයාලට පේනවා ඇති පැහැදිලිව බලන්න. අපිට හැඳිකැවුම් හදාගන්න මේ වගේ පුංචි තාච්චිය තියෙනවා ගොඩක් හොඳයි. ඒකේ තෙල් ගොඩක් පුංචි ප්‍රමාණයක් තමයි අපි දාන්න ඕනේ. ඊළඟට හැඳිකැවුම් මිශ්‍රණයෙන් හැන්දක් වගේ අරගෙන මෙන්න මේ වගේ තෙල් එකට ලං කරලා ගොඩක් ඉක්මනින් දාන්න ඕනේ.
මෙතෙන්ද ඔයාලට පේනවද ලිපේ ගින්දර කොහොමද තිබුණේ කියලා? අපේ තෙල්ල ගොඩක් රත් වෙලා තියෙන බෑ. ඔයාලට පේනවා තාමත් කැවුම උඩට ඇවිත් නැහැ කියලා. කැවුමේ හැඩය හොඳින් හැදෙන්න තෙල් එක ගොඩක් රස්න නැතුව, ඒ වගේම ලිපේ ගින්දර ගොඩක් වැඩි නැතුව තියෙන්න ඕනේ. විනාඩි එකක් එකමාරක් වගේ යද්දී කැවුම තෙල් එකේ යට ඉඳලා උඩට පිම්බි එන්න පටන් ගන්නවා. අන්න ඒ වෙලාවට ලිපේ ගින්දර වැඩි කරන්න. ඊළඟට කැවුම් එක මතු පිටට මෙන්න මේ විදිහට තෙල් ඉහින්න. එතකොට කැවුම ගොඩක් හොඳින් පිම්බෙනවා. කැවුම් එකේ මතු පිට මේ වගේ සාමාන්‍ය රන්වන් පාටකට එද්දී අපේ කැවුම් එකේ යටපැත්ත හොඳින් පිච්චිලා තියෙන්නේ. අන්න ඒ වෙලාවට කැවුම් එක මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවගෙන යටපැත්තත් අවශ්‍ය මට්ටම එනකම් බැද ගන්න. අපි දැන් කැවුම් එක යටපැත්ත හැරෙවුවට පස්සේ ලිපේ ගින්දර ආයෙ චුට්ටක් අඩු කරගන්න ඕනේ. මොකද කැවුම් එක හොඳින් පිච්චිලා ඉවර වෙන කලින් කැවුම් එකේ පාට කළු වුණොත් ලස්සන නැති වෙනවා. ඒ නිසා ලිපේ ගින්දර අඩු කරලා දැන් කැවුම් එකේ ඇතුළ පිච්චෙන්න ඉඩ හරින්න ඕනේ. මෙතෙන් සම්පූර්ණ කැවුම් එකක් උයා ගන්න ඕගන විනාඩි 4ක් වගේ යනවා. ඊළඟට මේ විදිහට තෙල් බේරලා ලිපෙන් ඉවත් කරගන්න කැවුම් එක. තෙල් දාන හැම කැවුමකටම මෙෂර්මන්ට් එකක් තියාගන්න ඔයා. එකම ප්‍රමාණයේ තෙල් දැම්මහම එකම ප්‍රමාණයේ කැවුම් හදාගන්න පුළුවන්. මම කරන්නේ හැන්දකින් අරගෙන තවත් හැන්දකට මේ වගේ මාරු කරලා ඊළඟට ගිහින් තෙලට දාගන්නවා. තෙල් එකේ රස්නේ ගොඩක් අඩුවට තියෙද්දී කැවුම් එක දැම්මොත් කැවුම් එක යටින් හිල් වෙනවා. ඒ නිසා තෙල් එකේ රස්නේ අවශ්‍ය ප්‍රමාණයට තියෙන්න ඕනේ. රස්නේ වැඩිත් නැතුව අඩුත් නැතුව. මෙතන හැඳිකැවුම මත පිට තෙල්ලි හිද්දී හැඳිකැවුමේ දාරයට හැන්ද වදින්න දෙන්න එපා. මොකද එතකොට දාරේ කඩතුරු වෙලා දාරේ ලස්සන නැති වෙනවා. මේ වගේ දුර ඉඳන් මත පිටට තෙල්ලි හින්න. තෙලින් ඉවත් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ හැඳිකැවුම් එක ගොඩක් ලස්සන පාටට. ඒ වගේම දාරේ කඩතුළු නැතුව ගොඩක් ලස්සනට තියෙනවා කියලා. මෙතෙන්ද කැවුම් එකක් දෙයක් වෙලි ඉවර වෙද්දී අපේ තෙල් එක ගොඩක් රත් වෙලා මේ වගේ දුම් දාන්න පටන් ගන්නවා. අන්න වෙලාවට ලිප ඕෆ් කරලා තෙල් එක නිවෙන්න ඉඩ හරින්න. ඒ වගේම තාච්චියේ තෙල් මට්ටම අඩු වෙද්දී නැවතත් තෙල් දාලා අදාළ මට්ටමට හදාගෙන ඊළඟට තෙල් එක අදාළ උෂ්ණත්වයට හදාගන්න. ගොඩක් තෙල් අඩුවෙන් කැවුම් එක බදින්න ගියොත් කැවුම පිම්බෙන්නේ නැතුව යනවා. ඒ වගේම උඩින් පුපුරන්න බලනවා. ඒ වගේම තමයි ලිපේ රස්නේ වැඩි වෙලා තෙල් එක ගොඩක් රස්ටඩ් තිබුණොත් කැවුම් එක අපි තෙල් දැම්මහම ඒකේ හැඩය හදාගන්න කලින් කැවුම උඩට එනවා. එතකොට මේ වගේ ලස්සන රවුමඩ කැවුම් හදාගන්න බැරි වෙනවා. ඉතින් මම මේ හැඳි කැවුම් හදද්දි පැහැදිලි කරේ ඔයගොල්ලෝ හැඳි කැවුම් හදද්දි වැඩිපුරම වෙන අත්වැරදි ඒකෙන් තමයි හැඳි කැවුම් අපිට හදාගන්න බැරි වෙන්නේ. ඉතින් ඔයාලා මේක හදන්න පටන් අරගද්දි පුංචි හරි වැරද්දක් වුණොත් මම ඔන්ලයින් නොහිටියත් ඔයාලට උත්තර දෙන්න බැරුව යනවා. ඒකයි වීඩියෝ එකේ හැමදේම ගොඩක් විස්තරව කියලා දුන්නේ. ඊළඟට හැඳි කැවුම් ටික හොඳින් නිවුණාට පස්සේ මේ වගේ කිචන් ටවල්ස් දාලා ඒක උඩින් කැවුම් ටික අතුර ගන්න පුළුවන්. මම අද පාවිච්චි කරපු ප්‍රමාණ වලින් ඔයාලට හැඳි කැවුම් 30ක් 35ක් වගේ හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් ලොකු හැඳි කැවුම් මම හැදුවේ. ඔයාලා පුංචිව හදනවා නම් ඊට වඩා වැඩියෙන් හදන්න පුළුවන්. ඉතින් මේ දින මම මේ විදිහට හදාගත්ත ලස්සනම ලස්සන රසම රස හැඳි කැවුම් ඔයාලට පේනදී හරිම ලස්සන පාටයකට තියෙනවා කියලා. ඒ වගේම ඔයාලට පේනදී හැඳි කැවුමේ දාරය හරිම ලස්සන කඩතොල් නැතුව තියෙනවා කියලා. මම ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද කියලා. ඇත්තට මේ කැවුම් එක හරිම මෘදු ගතියක් තියෙනවා. ඒ වගේම මේක හොඳින් නිවුනහම කොණ්ඩ කැවුම් වල රසය තමයි එන්නේ. ඒ වගේම ඇතුළත් ගොඩක් ලස්සන පැණි පාටයකට තියෙනවා කියලා පේනවා ඇති. ඒ වගේම කොණ්ඩ කැවුම් ඇතුළ වගේම තමයි ඇතුළ පේන්නේ. ඉතින් ඔයාලත් මේ පහසු රසවත් හැඳි කැවුම් රෙසිපි එක මේ අවුරුද්ද try කරලා බලන්න. ඔයගොල්ලන්ට ගොඩාක් සතුටු හිතේවි. ඒ වගේම ගොඩක් රසයි කියලාත් හිතේවි. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.